ආයුබෝවන් තෙරුවන් සරණයි සුබම සුබ දවසක් ඔබ සෑම සියලු කෙනෙකුටම ඔන්න ඉතාම සතුටුදායක ආරංචියක් කියන්නයි ආවේ. විශේෂයෙන්ම මගේ අපේ හිත මිත්‍රයා මේ දවස්වල කරලියේ වැජබෙන සමන්ත භද්‍ර මහත්මයා. සමන්ත භද්‍ර මහත්තයා කියලා ඉතින් කිව්වා කියලා මොකොත් ගැටලුවක් හිතන්නේ නැහනේ ඔයා. නේද? මේ ඔයාට කියන්නේ හොඳේ. මොකද දන්නවද? ඉතින් සමන්ත භද්‍ර රහත් වෙලා ඉන්නේ. ඒ හින්දා මොකක් කිව්වත් අවුලක් නැහනේ. රහතන් වහන්සේ කෙනෙකුට ඉතින් මොනවා කිව්වත් අවුලක් නැහැ. ඒකින් හින්දා තමයි අපි මම මහත්තයා කියලා කිව්වේ හොඳේ. දැන් ඔයත් ඉතින් අපිට බල්ලෝ අර එමේ කියලා කියනවනේ. අපිට නම් අවුලක් නැහැ. මම අර ඔයාට අභියෝගයක් ඉදිරිපත් කරානේ. ඔයා කොහොමද මේ සෝතාපන්න මාර්ගය ප්‍රත්‍යක්ෂ කරගන්නේ? ඒකට යන ක්‍රමවේදය මොකද්ද? මේ ඉන්ද්‍රයන්ට ගෝචර වෙන සංඥාවල නිරෝධතාවය හරිද සාක්ෂාත් කරගන්නේ කොහොමද කියන එක, ඒ තුලින් උදා වෙන ශුන්්‍යතාවය කියන කාරණාව ගැන, හරි ඒ ශුන්්‍යතාවයෙන් පස්සේ ලැබෙන අවබෝධය, ඒ සම්බන්ධව ප්‍රවිෂ්ටයක් ගැන අපි කතා කරමු කියලා මම යෝජනා කරානේ. ඔයා මට ඉතින් ඇවිල්ලා කෙලික් කතා කරන්නේ නැහැ කියලා මං දන්නවා. හොඳේ. ඒක මං දන්නවා. ඒක මගේ හයිකාරකමකට හැරෙන්නේ නෙමෙයි. මේ අපි ඉතින් පොඩි මිනිස්සුනේ. ඒකින්ද ඔයා ලොකු මිනිහෙක්නේ. නේද? කොහොම හරි දැන් අන්න අර එක්තරා නිවේදක මහත්තයෙක් එකතු කරගෙන හොඳ වැඩසටහනක් කරනවා. කට්ටියත් කීප දෙනෙක් එකතු කරගෙන නේද? දැන් මං හිතන්නේ දවස් දෙකක් විතර කරා කියලා. එක වීඩියෝ එක පොඩි කොටසක් මං ගත්තා අපිට කතා කරන්න පුංචි මාතෘකාවක් ඉස්සරහට තබා ගන්න. හොඳේ. ඒකෙදි ඉතින් ඔබ වහන්සේ කියන කාරණා ගැන අපිට පොඩ්ඩක් සාකච්ඡා කරන්න පුළුවන් ටිකක්. ඉදිරියට තියෙනවා තාම. හොඳේ. වැඩ තියෙනවා. මම හිතන්නේ මම තරම් ස්ත්‍රීන් ගැන දන්නේ නැතුව ඇති කවුරුම. වහන්සේට ආයෙත් මහානායක හවුස් මේක මොන නායක බෑ දැක්කත් මේ කතාව ඇත්ත. මම නම් සාමාන්‍යයෙන් ඉතින් අර මම අලි හොරෙක් නේ. ගොන් වැඩ තියෙනකොට මනස අවදි වෙන්නේ නැහැ. ඒතරයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ ගොන් වැඩ වලින් මනස ආලෝකමත් වෙන්නේ නැහැ. මනස අන්ධ වෙනවා. එතකොට මිනිස්සුන්ට සත්‍ය ගවේෂණයේදී සම්ප්‍රදාය අයින් කරන්න කියන්නේ ඒකයි. මේකත් හොඳ කෑල්ලක් නේ. ගොන් වැඩ තියෙද්දි මනස ආලෝකමත් වෙන්නේ නේද? සාකච්ඡාව ඉස්සරහට අරගෙන යන්න ඒකත් හොඳයිනේ. ඇත්තටම ඉතින් මනස කියන්නේම ගොන් වැඩක් තමයි. නේද? මනස කියන්නේම ගොන් වැඩක් නේ. ඒකෙන් මිදෙන හැටිනේ බුදුහාමුදුරු කියලා දුන්නේ. ඉතින් මනස ආලෝකවත් කර කර හිටියට වැඩක් නැහැ. ඒක කොහොමත් ආලෝකවත් වුණත් ගොන් වැඩක්ම තමයි. නේද? මනස අතික්‍රමණය කරගත්තට පස්සේ කාරණාවයි අපිට වැදගත් වෙන්නේ. මොකද ඊට මෙහා රහත් නෙවෙයි පෘථග්ජනයිනේ. ඒ හින්දා අපි දැන් ඉදිරියට අපිට ඒ ගැන කතා කරමු. කොහොමත් මනස කියන්නේම ගොන් වැඩක්ම තමයි. හරිද? ඒ ගොන් වැඩේ හින්දා තමයි අපිට මේ සියල්ල සමස්තය විද්‍යමාන වෙන්නේ. හරිද? බුදුහාඳුරෝ මේකට කියේ අවිද්‍යාව කියලානේ. නේ? අවිද්‍යාව කියලා. ඒ කියන්නේ ඇත්තක් නෙවෙයි, විද්‍යාවක් නෙවෙයි, මෝඩකම හින්දා පේන එකක්. හරි? තියෙනවා වගේ දැනෙන එකක්. බුදුන් පෙන්වා වදාළේ ප්‍රායෝගික මාර්ගයක්. හිත හදන මාවත. බුදුන් දැනුම ප්‍රතික්ෂේප කළානේ. දැන් ওই පෝටලිය කතාවත් ධම්මපදට්ට කතාවේ. ඒක හරි. බුදුන් වහන්සේ දැනුම ප්‍රතික්ෂේප කරා. හරිද? ප්‍රතික්ෂේප කරා. ඇයි ඒ? දැනුම කියන්නේම අපි මේ ගොඩ ගහ ගන්න දැනුම් පද්ධතිය තමයි මහා බරපතල කුණු ගොඩ. නේද? ඒක හරි. වහන්සේ එතන හරි ඈ. ඒක අවුලක් නෑ හොඳේ. අන්න කේස් එකක් නෑ. අන්න එහෙම යන් හොඳේ. එහෙම යන්. දැනුම කියන්නේ අතහරින්න ඕන එකක්. සුනීත ඔය කුණු කද විමින් තියන්න. හරි? විමින් තියන්න කියලා කිව්වේ ඔය කුණු කදට දැනුම කියන කුණු කදට අපි පුරවගෙන ඉන්න නේද? මෙච්චර කාලයක් කරේ ගහගෙන පුරවගෙන හිටපු කුණු කද තමයි ඔය දැනුම් පද්ධතිය. ඒක අතහැරියොත් විතරයි ඔය නිවීම කියන එක සාක්ෂාත් වෙන්නේ. ඒකනේ බුදුහාමුදුරුවෝ ඒක අතහරින්න කිව්වේ. නේද? ඒක හරි ඔබ වහන්සේ ඈ. අපිට ඉදිරියට යන්න පුළුවන්. ඊළඟ වටේට යන්න පුළුවන් වගේ. බලමු. මගපලනේ උසස් කරලා පෙන්නන්නේ සෝතාපට්ටි මාර්ගයේ කරන විදිය ආනවනේ. ඒකනේ අවශ්‍ය කරන්නේ කොහොමද? කියන්නේ හිත නිවාගන්නේ කොහොමද? ප්‍රායෝගික සිද්ධාන්ත මොනවද? බුදුහාමුදුරුවෝ කරන්න එපා කියප එක අපි ලස්සනට කරා. අන්න හරි. අන්න ට්‍රැක් එකට ආවා. බුදුහාමුදුරුවෝ කිව්වේ සෝතාපට්ටි මාර්ගය අනුගමනය කරන්නේ කොහොමද?
ඒ අනුගමනය කරලා ප්‍රායෝගිකව මේ සිත නිවා ගන්න ක්‍රමවේදය මොකක්ද නේද? අපි ඒක තමයි අහන්නේ. ඔයගෙන් අහන්නේ ඒක තමයි. දැන් ඔබ වහන්සේ රහතන් වහන්සේ නමක්නේ. දැන් එහෙම රහතන් වහන්සේ නමක් මේ කාරණාව කියලා දෙන්න එපයි ක්‍රමවේදය පැහැදිලිව නේද? සමාජයට දෙන්න ඕනේ. එතකොට තමයි භික්ෂුන් වහන්සේගේ භූමිකාව සාර්ථක වෙන්නේ නේද? නැත්නම් ඉතින් සිවුරක් පරවගෙන තට්ටයාගෙන අපි හිටියා කියලා වැඩක් නැහැනේ බත් ගිල. ඔබ වහන්සේ කියනා වගේ අහිංසක මිනිස්සුන්ගෙන් බත් ගිල හිටියා කියලා. එහෙම හරියන්නේ නැහැ. එතකොට ශාසනයට අපරාධයක්නේ. බුද්ධ ශාසනය ඉදිරියට ගෙනියන්න නම් මේක දිගින් දිගට පවත්වාගෙන යන්න නම් අනිවාර්යයෙන්ම උන්වහන්සේ පෙන්නපු මාර්ගය අපි කියලා දෙන්න එපේ නේද? මට ඕනේ අන්න ඒක ඔබත් එක්ක සාකච්ඡා කරලා බොහොම සුවදව මේක සමාජයට පණිවිඩයක් දෙන්න. තර්ක විතර්ක වලින් තොරව නේද? දැනුම භාවිතා කරන ඒවා ඉතින් අතහැරලා අපි වැඩේ අරන් යන් ඉස්සරහට නේද? අවබෝධයෙන් අපි සාකච්ඡාව කරගෙන යමුකෝ. එතකොට ඔයාටවත් මටවත් නෙමෙයි ඒක යහපත. නේද? පරාර්ථය උදෙසා මිනිස්සුන්ගේ යහපත උදෙසා මිනිස්සුන්ට මේ දුකින් මිදීම උදෙසා නේ අපි ඒක කරගෙන යන්න. හරි? ඉතින් ඒකත් ඔයා ඊගාව සාකච්ඡාවක මතක් කරන්න. මට කතා කරන්න නැහැ කියන්න දන්නවනේ. හරි? ওই විදිහට සාකච්ඡාව කරගෙන යන්න. බොහොම හොඳයි. මේ මනසේ මේ විවෘත භාවය තමයි මම නිබ්බාන කියලා පෙන්නන්නේ. ඇත්තටම රහත් කියන එකේ තේරුම රහසක් නැහැ. ඔච්චරයි. රහසක් නැගෙන අර විවෘත ජීවිතයක් තියෙනවා. එතන පොඩි අවුලක් තියෙනව නේද ලෙහා ගන්න. මනසේ විවෘතභාවය රහත් කියලා නේද හිතාගෙන ඉන්නේ. තවචුට්ටක් ඒ ගැන විමර්ශනයක් කරොත් හොඳ නැද්ද? මනසේ විවෘතභාවය නේද? ඒ විවෘතභාවය රහත් කියලා හිතාගෙන ඉන්නවා නම් හෘදයාංගමව හදවතින්ම නේද? ඒ වගේ අවංකවම වැඩ කරන කතා කරන මිනිස්සු අපි අතර ඕන තරම් ඉන්නවනේ. සත්තුත් ඉන්නවා සත්තු නේද? මේ මං ඉන්න තැන ඉන්නවා බල්ලෙක්. හරි? මාර අවංකයි. මාරව හදවතින්ම තමයි ඉන්නේ. හොරෙන්වත් කන්නේ නැහැ. දැන් ඔය දේශපාලඥයෝ පස්සේ යන්නෙත් නැහැ. එතකොට දේශපාලඥයන්ගේ මුදල් ගන්නෙත් නැහැ නේද? ඌ නිකන් ස්ත්‍රී දූෂණ කරන්න යන්නෙත් නැහැ. ඉතින් ඒ වගේ ඌ හරි මාර බල්ලෙක් ඌ. අන්න සුපිරි බල්ලා. අර ඔබ වහන්සේ බලු කපටු දානි දුන්නේ. අපිත් සුපිරි බල්ලෝ තමයි. හරිද? හිතට එකඟයි අවංකයි. මේ විවෘත භාවය නම් රහත් භාවය කියන්නේ ඊට තව එහා කතාවක් තියෙනවා. තව ටිකක් අපි ඒක සාකච්ඡා කරලා විමර්ශනය කරමු. මේකමයි ඔබ වහන්සේට හැලු කරන්න හරි මෙහෙම එකක් නෙමෙයි. ඉතින් අපි බොහොම සාකච්ඡා කරලා බොහොම සුන්දර විදියට මේ ප්‍රශ්නේ විසඳගමු. එතකොට ඒකෙන් යහපත වෙන්නේ මිනිස්සුන්ට නේද? සියලු දෙනාගේ හිතසුව පිණිස නේද? චරත භික්කවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛායනේ නේ. අනේ ඒ බහුජන සුඛාය උදෙසා හරි බහුජන හිතාය උදෙසා අපි ඒ කාර්යය කරමු. ඔය විදියට දෙපැත්තේ ඉඳලා අවදාරි දවසක අපි මුණ ගැහෙයිනේ නේද? එතකල් අපි මෙහෙම කරගෙන යන්න. මම හිතන්නේ මේ නොලෙජ් එක මේ යුනිවර්ස් එකේ නොලෙජ් එක කොහෙද තියෙන්නේ? මම හිතන්නේ නෙවෙයි. හරිද? හිතන්නේ වැඩක් නැහැ. හරිද? මම හිතන්නේ. හරි? හාමුදුරුවනේ මම හිතන්නේ කියන තැනම පොඩි අවුලක් තියෙනවනේ නේද? හිතන දේවල් සියල්ලම මනස්කල්පිතයක්නේ නේ. හිතන දේවල් සියල්ල මනස්කල්පිතයක්. ඇත්තක් නෙවෙයිනේ. බුදුදහමට අනුව දර්ශනයට අනුව ඒක ඇත්තක් නෙවෙයිනේ. මනස්කල්පිතයක්. ඒ මොහොතේ හටගන්න සංඥානේ. ඒ මොහොතේ හටගන්න සංඥා තුලනේ මේ සිතවිලි සකස් වෙන්නේ නේද? එහෙනම් ඔබ වහන්සේ එතන පොඩි අවුලක් තියෙනව නේද? අපි හදාගමු ඉදිරියට යද්දී අපි ඔක හදාගමු. මම හිතන්නේ නම් අවුලක් තියෙනවා. අවුල ලෙහාගෙන යන්න. රහත් වෙන්න පුළුවන් තව ඉස්සරහට. හොඳේ? ওই ෆ්ලයිට් එක හදපු නොලෙජ් එක තිබ්බේ රයිට් සහෝදරයෝ ළඟද? මං කියන්නේ නැහැ. මේක යුනිවර්ස් එකේ තියෙන්නේ. මේ AI නොලෙජ් එක කොහෙද තියෙන්නේ? මේව පහළ වෙන්නේ හියුමන් බ්‍රේන් එකේද? නැහැ. මේව යුනිවර්ස් එකේ තියෙන්නේ. දැන් අපේ මේ ලයිට් පත්තු වෙනෝනේ. මේ එනර්ජි එක ගැන දත්ත කොහෙද තියෙන්නේ? යුනිවර්ස් එකේ තියෙන්නේ. මේ මිනිස්සු කරන්නේ මේ තමන්ගේ ආත්මාර්ථය දුරු කරගත්තාම යුනිවර්ස් එකේ තියෙන එක එක දැනුම් පැකට්ස් ඇබ්සෝබ් කරන. දැන් මම ඇබ්සෝබ් කරේ ස්පිරිචුවැලිටි එක. මම ඒක 100ක් ඇබ්සෝබ් කරගත්තා. ඒක ලින්ක් එකක්. ඒ ඇබ්සෝබ් කරයි පස්සේ යාගේ
අර අපි කියන සංසාරය කියලා සංසාරේ නැති වෙලා යනවා. ඒතකොට එයා මේ පෘථුවියෙන් අයින් වෙච්ච කෙනෙක්. ලින්ක් එකත් එක්ක ජීවත් වෙලා මරණයෙන් පස්සේ සදාකාලික එකට එකතු වෙනවා. ඒක මරු ඈ. මාර යෑමක් තමයි ඒක. දැන් මරණ ඔක්කොම ගිහින් යුනිවර්සල් එකට එකතු වෙනවා. නේ? එහි ඇති පාට්ට බඩු ගොඩක් නේ. නේද? ඒ ඉතින් මේකේ මැරෙනවුන් ඔක්කොම එහෙ ගිහින් එකතු වෙන්න බෑ මේ යුනිවර්ස් එක ඇතුලේ. නේද? විශ්වයේ කොහෙන්ද වහන්සේ හොයාගත්තේ? මාර අවබෝධයක් ඒක නම් හොඳේ. දැන් මට කියන්නකෝ දැන් ඔය ඔක්කොම මේ බ්‍රේන් එකේ නෙවෙයි තියෙන්නේ, අහවල් එකේ නෙවෙයි තියෙන්නේ. මේක මෙහෙමයි කීකිය දැන් ඔය කියනවනේ. හොඳද? දැන් මම උත්තර දෙන්න යන්නේ නැහැ හොඳේ. මේ මට කියන්න ඊගාව සාකච්ඡාවේ මේ ඔය නිවේදක මහත්තයත් එක්ක සාකච්ඡා කරන්න යුනිවර්ස් එක කොහෙද තියෙන්නේ කියලා. යුනිවර්ස් එක කොහෙද තියෙන්නේ කියලා කියන්න. එහෙම කියන්න බැරි නම් මම කියලා දෙන්නම් ඔබ වහන්සේට. හොඳද? ඉදිරියට සාකච්ඡාවක හොඳේ. මරු ආතල් කතාවක් කියනවනේ. දැන් මේ මැරුණාට පස්සේ මේ කය ක්‍රියාවලිය ඉවරයි. ඊට පස්සේ යනවා මොකක්ද යන්නේ? මොකක්ද යන්නේ? ගිහින් කොහෙද දැන් නවතින්නේ? කොහෙද රැඳෙන්නේ? ගහක් වගේ තැනක එල්ලෙනවද? විශ්වයේ ඔය තියෙනවනේ එක ග්‍රහලෝක ග්‍රහවස්තු වල පේනවනේ නේ. ඒ වගේ කොහේ හරි තැනක නවතිනවද? පැහැදිලිව කියන්න හොඳේ. අපි තරහ නැහනේ. බොහොම සුහදෝනි කියන්නේ. දැන් අපි මේ සාකච්ඡාව මම මෙහෙම කරන්නේ ඇයි දන්නවද? මේ ඔයත් එක්කන් ඒ ඉදිරිවාදිකමක් හදා ගන්නවත් තරහකටවත් එහෙම නෙවෙයි. දැන් මේ විදිහට අපි සාකච්ඡාවක් කරද්දී මේ සමාජයේ බොහෝ සෙයින් අනාථ වෙච්ච, මුලා වෙච්ච, මේ අවිද්‍යාව තුළ හිර වෙච්ච පිරිස් ඉන්නවනේ නේ. අන්න ඒ පිරිස් වලට මේ පණිවිඩය ඇහෙද්දී ඒගොල්ලන්ගේ ප්‍රඥාව අවදි වෙනවා. මේක හොඳ මාධ්‍යයක් ඒකට. ඉස්සර වගේ දැන් මේක පයින් ඇවිද මේක කරන්න ඕනේ නෑනේ මේ දහම් ප්‍රචාරය. දැන් මේ හොඳ මාධ්‍යයක් තියෙනවා sannivedanaye හරහා. ඉතින් අපි ඒක කරමු නේද? හොඳයි ඔබ වහන්සේගේ ඉදිරි වැඩ කටයුතු ওই විදිහටම තවත් සාකච්ඡා පවත්වාගෙන කරගෙන යන්න මම අර අහපු ප්‍රශ්න දෙක තුනටත් උත්තර දෙන ගමන්. හොඳද? දැන් ඔය යුනිවර්ස් එක කොහෙද තියෙන්නේ කියලාත් අහන්න. ගිහින් ඒකේ කොහෙද අර එල්ලිලා රැඳිලා ඉන්නේ කියන එකත් මට දැනුවත් කරන්න ඒ සාකච්ඡාවේ. හොඳේ. අර මාර්ගය, අනුපිළිවෙල, ප්‍රායෝගික ක්‍රියාකාරකම ඒ සම්බන්ධව කියලු කාරණා දැනුවත් කරන්න. හොඳේ. තව මේකේ තියෙනවා කාරණා. ඒවා කතා ගන්න වීඩියෝ එක දිග වැඩි වෙනවනේ. එතකොට බලන මිනිස්සුන්ට අපහසුයිනේ. ඒ හින්දා අපි අද නවතිමු. ඉදිරියට ඔබ වහන්සේ සාකච්ඡා කරගෙන යන්න අපි ඒ දේවල් වලට උත්තර ඉදිරියේ කතා කරමු. මේ සියල්ලම මිනිස්සුන්ගේ යහපත උදෙසා, බොහෝ මිනිසුන්ගේ හිතසුව පිණිස උදෙසාමයි. පැහැදිලිනේ? හොඳයි. එහෙනම් ගිහින් එන්නම්. තෙරුවන් සරණයි සියලු දෙනාටම.